සාමාන්‍යයෙන් ජීවිතේ වෙච්ච දේවල් ගැන මතක් කරනකොට සමහර වෙලාවට හිතට දුකක් වේදනාවක් ඇති වෙන්න පුළුවන්. හෙළවංශය තුල කතා කර අතීතයේ සිදු වුණු දේවල් වර්තමානයට ගලපාගෙන අනාගතයට යන්නේ කොහොමද සහ අනාගතය තුල අපිට යම් වූ සාර්ථකත්වයක් කරා යන්න පුළුවන්ද? අතීතය ගැන කියන මිනිස්සු ලංකාවේ ඉන්නවා. ඒ තුල හරි හරයක් තියෙන බව අපිට වැටහුණා. ඉතින් ඒ වැටහීම තුළ අපි උත්සාහ කරන්න මේ ඔවුන්ට වේදිකාවක් හදලා දෙන්න. අතීතයේ මහා දෙයක් ලෙස වටිනාකමක් දැනෙන ලෙස කියන මිනිස්සුන්ට වේදිකාවක් හැදීමේ තවත් පියවරක් අපි අද දවසේදී තියෙනවා. හේල වංශය තුළ අද දවසේදී මේ කතා බහට එකතු වෙන්නේ ඉතිහාසය පිළිබඳව බොහොම තර්කානුකූලව ගවේෂණය කරලා තවත් අයට මේ ගැන අදහස් දක්වන්න පුළුවන්, විවෘතව විවාද කරන්න පුළුවන් කියන දේත් එක්ක මතයන් ඉදිරිපත් කරන කෙනෙක්. පරිසරවේදියෙක්, ප්‍රවීණ පරිසරවේදියෙක්, ඉතිහාස ගවේෂකයෙක් විදිහට අපි හඳුනාගන්නේ. තිලක් කන්දේගම මහත්මයා බොහොම සතුටින් අද දවසේදී පිළිගන්නවා. අයිබෝවන්. ඔබතුමන් අපි සාමාන්‍යයෙන් අර කියන දේ කරන සහ කරන දේ කියන කතන්දරය ගත්තම ගොවි ක්‍රම ගැන අතීතයේ සිදු කරපු ගොවිතැන් ක්‍රම පිළිබඳව ඔබතුමන් හරිය තර්කානුකූලව පැහැදිලි කරනවා මෙන්න මේ විදිහයි කරන්න කියලා. හැබැයි ඔබතුමා එහාට ගිහිල්ලා ඒ විදිහේ ඒ දේවල් කරනවා. සමහර වෙලාවට රට මැද මේ වගේ වගාවක් තියෙනවා, මේ වගේ ගොවිපලක් තියෙනවා කියලා විශ්වාස කරන්න බැරි තරමට අපි ගියපුවම විශ්වාස කරන්න පුළුවන් වෙන තරමට ඔබතුමන් මේ වගාව කරලා තිබෙනවා. මම කැමති අද හෙළ වංශය ආරම්භ කරන්න. අතීතයේ තිබුණු ගොවිතැන් ක්‍රම පිළිබඳව ඔබතුමාගේ පැහැදිලි කිරීම කොහොමද කරන්නේ? ඇත්තටම ස්තුතියි ප්‍රශ්න මතු කරපු එකට. ඔය ප්‍රශ්නේ මට ඇති වෙන්නේ මීට අවුරුදු මම හිතන්නේ 40කටත් එහා පැත්තේදී වගේ. මේ රටේ මම පුංචි කාලේ දැකපු කුසිකර්මය නෙමෙයි මගේ මැද වයසේදී මට දකින්න හම්බෙන්නේ. එතකොට මේ මැද වයසේදී දකින්න කුසිකර්මය ගැටලු සහගත මිනිසුන්ට ප්‍රශ්න ඇති කරන කුසිකර්මයක් බව බොහොම පැහැදිලිව මට දැනෙන්න ගත්තා. ඒ හින්දා තමයි මම කුසිකර්මයේ ඉතිහාසය, ශ්‍රී ලාංකීය ඉතිහාසයේ කුසිකාර්මික ඉතිහාසය හොයන්න ගත්තේ. ඒ හොයන්න ගත්තෙත් මම හැමදාමත් ගරු කරපු ඓතිහාසික පොත තමයි ජනතාවගේ මතය, ජනතාවගේ ජනශ්‍රුති හරහා යෑම. සිද්ධාර්ථ සංග්‍රාම කතුවරයා කියනවා වගේම වහරෙනු සරෙන් සපයා එහෙමයි. එහෙනම් මම ඇත්තටම ගියේ ගැමියෝ ජීවත් වෙන පළාත්වලට. පුදුමාකාර දෙයක් තියෙනවා. අද අපි කනගාටු වෙන්න ඕනේ. මේ ලංකාව බෙදලා තිබිලා තියෙන්නේ කුසිකාර්මික පදනමකට. අද මේ ලංකාව බෙදලා තියෙන්නේ පරිපාලන සැලැස්මකට. එදා තිබුණේ කෝරළ පත්තු ඒවා 3 කෝරළේ 4 කෝරළේ 5 කෝරළේ කෝරළ ඉම ගිහිල්ලා බලනකොට සියුම් දේශගුණික වෙනස්කම් අණුව සහ භූ විෂමතා අණුව මේ ටික කැඩෙනවා. ඒ දෙකේ කුසිකාර්මික ක්‍රමවේද සම්පූර්ණයෙන් වෙනස්. උද ගත්තොත් 4 කෝරළේ උදැල්ල පෝරුවක් වගේ. 3 කෝරළේ උදැල්ල අඩ සඳක් වගේ. හේතුව 4 කෝරළේ තියෙන ලියදි පළල් දිගයි. ඒකෙන් කොටන්න පුළුවන්. 3 කෝරළේ තියෙන්නේ හෙල්මැලි කුඹුරු පුංචි පටු ලියදි. ඒව කොටන්න තියෙන උදැල්ල මේ අඩ සඳක් වගේ. එක උදාහරණයක්. මිනිසුන්ගේ කතා, මිනිසුන්ගේ මේ ගමන් බිම ඒ සියල්ල වෙනස්. ඒ පරිපාලන රටාවත් මේ කියන්නේ දේශගුණික කලාපවල තිබුණු වෙනස. අපි ගත්තොත් සමහර පළාත්වල මිනිසුන්ගේ විලුඹ පැත්තෙන් පුංචි. ඉස්සර ඇඟිලි දිහා පළල්. මේ කඳු බහින විලුඹෙන්ද බහින්නේ ඇඟිලි වලින්ද බහින්නේ. මේවා හොඳට අධ්‍යයනය කළොත් මම හිතන්නේ මේ පරිණාමය ගැන මේ කතා කරන අයට මේ ලක්ෂණ හොයාගන්න පුළුවන් වෙයි. ඒ හින්දායි තමයි මම කිව්වේ මේ රටේ අතීත කුසිකර්මය අපි ගවේෂණය කරන්න ඕනේ. අතීත කුසිකර්මය ගවේෂණය කරනකොට තමයි තේරෙන්නේ අපේ භාෂාව, ශ්‍රී ලාංකීය භාෂාව කුසිකාර්මික පදනමක් මත සකස් වෙච්ච භාෂාවක්. කුසිකර්මය මේ රටෙන් අතහැරුණොත් ඒ පරණ කුසිකර්මය
අමතක කරලා දාලා ගියොත් මේ රටේ භාෂාවේ සමහර ඒවා මිනිස්සුන්ට තේරෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒ මොකද්ද කියලා. අපි උදාහරණයක් ගත්තොත් එහෙම තෑගි භෝග ගෙනියනවා. තෑගි භෝග ගෙනියනවා කියන්නේ දැන් අල්මාරියක් උස්සගෙන යනවා. එතකොට පුටුවක් ගෙනියනවා තෑගි භෝග කියලා හිතන්නේ. කොතන එතන භෝගයක් තියෙන්නේ. තෑග්ග භෝග හැබැයි භෝගයක් නෑ මෙතන. මෙන්න මේවා තමයි මං හොයන්න ගත්ත කාරණා. අපි සාමාන්‍ය කතාවට කියන තෑගි භෝග. නමුත් ඒ වචනේ කුසිකාර්මික වචනයක්. තව ගෙදරකට කෙනෙක් යනකොට ඉස්සර අරන් ගිහින් තියෙන භෝගයක්. මේ තෑග්ගක් හැටියට. ඒතකොට තෑගි භෝග අරන් ගියා කට්ටිය. මං කියන්නේ මෙන්න මේ කුසික අපේ තිබුණු සාම්ප්‍රදායික සිරිත්. ගෙදරට යනකොට මොකක් හරි බඩු මල්ලක්. ඒ කියන්නේ තමන්ගේ කොරටුවෙන් කඩාගත්ත ටිකක්. ඒ ගෙදර නැති ටිකක් වටහාගෙන ගෙනියනවා. තෑගි භෝගයි අරගෙන අපි යන්නේ. ඉතින් මෙන්න මේ එකයි මං කියන්නේ. මෙවැනි වචන අපි කොහොම තව එකක්. අපි කුසිකාර්මික වශයෙන් අපි උඩ බලාගෙන ඉන්නවා හැමතිස්සෙම බඩු නැති හින්දා නෙවෙයි. කුසිකාර්මික මූලිකම දේ තමයි කුසිකර්මයට අවශ්‍ය ජලය. එතකොට ජලය ලැබෙන්නේ කොහොමද කියන කාරණාවට. මේ කියන කතාව මීට කලින් කියපු කතාවක අනිත් පැත්ත මම පෙන්නන්න දෙන්නේ. ජලය ලබා ගන්න නම් වලාකුළු අධ්‍යයනය කරන්න ඕනේ, හඳ අධ්‍යයනය කරන්න ඕනේ. උඩ ඉගිලෙන කුරුල්ලන්ගේ ගමන් විලාසයන් අධ්‍යයනය කරන්න ඕනේ. ඒ අධ්‍යයනය කරලා තමයි නිශ්චිත තීන්දුවකට එන්නේ මේ පරිසර විද්‍යාඥයා. මම කියන්නේ ගොවියා කියන්නේ පරිසර විද්‍යාඥයෙක්. ඔහු ඒ පරිසර විද්‍යාඥයා තීන්දුවක් ගන්නවා උඩ බලලා දැන් තමයි බිම බලන්න ඕන කොටන්න. එහෙනම් උඩ බිම බලලා වැඩ කරනවා. අපි උඩ බිම බලලා වැඩ කරපු જાතියක් අපිට වරදින්න බෑ. හරියට උඩ බලන්නේ නැතුව ගොවිතැන කළා නම් වරදිනවා. ඒ උඩ බිම බලලා වැඩ කරපු ජනතාවට ගොවිතැන වරදින්න බෑ. මොකද සියලු මේ දේවල් තේරුම් අරගෙන තමයි ඔවුන් කුඹුර වැඩ කරන්න ගන්නේ. එතකොට කවදා හරි දවසකදී මේ උඩ බිම් බලලා වැඩ කරනවා කිව්වහම තේරෙයිද මේ රටේ මිනිස්සුන්ට? මේ කුසිකාර්මික රටාව බිඳ වැටුණා. ඊට පස්සේ අපි දන්නවා අපි කියනවා ඒ දවස්වල නම් මොනවද? ඒ දවස්වල අගහිඟයක් නැහැනේ. මේ දවස්වල මුකුත් කරන්න බෑනේ. අගහිඟනේ. කියනවා. ඉතින් අගහිඟ කියන්නේ මොකේ අගහිඟද? ළමයි විහිළුවට ගනි මේක. ඇයි මේක කුසිකාර්මික සංස්කෘතිය තුලින් භාෂාවට එක්වුවෙච්ච වචනයක්. අපිට තියෙනවා කන්න දෙකක්. කන්න දෙකක් කියන්නේ සූර්යාගේ ගමන් රටාව අනුව එයා දෙපාරක් ලංකාවට එනවා. මේක දැන් දවස් 3කට ඉස්සෙල්ලා එන්න පටන් ගත්තා. ජූනි මාසේ 21 වෙනිදා එයා කර්කටක නිවර්තනේ ඉඳලා අහපව් නිවර්තන වෙලා නැවට නැමිලා එනවා පල්ලෙහාට අපිව හම්බෙන්න හරියටම සැප්තැම්බර් මාසේ 1 වෙනිදා අපේ ගෙදරට එනවා. ඒ ගමන දැන් එයා පටන් අරන්. අන්නේ අපෙන් යන්න ගත්තේ අප්‍රේල් 13. අප්‍රේල් 13 වෙනිදා ගිහිල්ලා අහපව් මෙයා ඔහොම එනවා. මෙන්න මේ කාලය එකක්. එකකට කියන්නේ යල. අනිත් පැත්තෙන් අපි පහු කරලා ගිහිල්ලා දෙසැම්බර් මාසේ 21 වෙනිදා එයා හැරෙනවා නිවර්තනය. නැවත වර්තනය වෙලා එයා එනවා අපි හම්බ වෙන්න අප්‍රේල් මාසේ 13 වෙනිදා. ඒතකොට අප්‍රේල් 13ත් දෙසැම්බර් 21ත් අතර කාලය. මහා. එතකොට මේ කාල දෙක යල සහ මහා. ඒක කන්න දෙක. එතකොට යල් කන්නේදී අග වෙනකොට යල් කන්නේ අග වෙනකොට බඩු ඉවරයි ගෙදර. හාල් නැහැ, කුරහන් නැහැ. හිඟයි. ඉතින් අග හිඟයි. ඉතින් අග හිඟ කාලයක්. දැන් මේ වචනේ තේරෙයිද මේ අපේ අතීත කුසිකර්ම සංස්කෘතිය තේරුම් ගන්න බැරි ජනතාවක් නම් අපි නිර්මාණය කරන්නේ. අපේ භාෂාවෙන් බොහෝ වචන ගිලිහිලා යනවා. තේරුමක් නැති වචන හැටියට යනවා. මේ මොන භාෂාවෙන්ද? ලෝකේ තියෙන දියුණුම භාෂාවෙන්. මේ භාෂාව පිටසක්වල ජීවීන්ගේ භාෂාවක්ද කියලා දැනට සැක කරනවා. එන්නේ භාෂාව සකස් වෙලා තියෙන්නේ මෙන්න මේ අතීත කුසිකර්මයත් එක්කලා. ඊට අපේ තියෙනවා හුඟක් වෙලාවට නිදා ගන්න මිනිහෙක් දැක්කම කියනවා කුම්භකර්ණේ. මේ මහ ලොකු කුම්භකර්ණේ. දැන් ඒක කුම්භකර්ණයා ගැන හොයන්න වෙනවනේ. මේක තේරුම් ගන්න නම්. ඒක සාමාන්‍ය අපි කතා බහේ තියෙන නම කුම්භකර්ණේ වගේ මිනිහෙක්. ඉතින් මේ හොයන්නේ කොහොමද? කුම්භකර්ණේ හොයන්න වෙනවා. කුම්භකර්ණ කියන්නේ මහා රාවණගේ
මහා රාවණ කියන්නේ රාවණ කියන රාජකීය තනතුරු නමෙන් පරුම එක රාවණ. කියන්නේ ප්‍රාදේශීය රාවණලා තින්ලා තියෙන යුව රජවරු එතකොට එහෙමයි. එතකොට අපේ මේ මහා රාවණ කියන්නේ මුළු ලංකාවෙම නායකත්වයට හිටපු රාවණ. එයාගේ සහෝදරයා තමයි ඉතිහාසයේ හදානකොට හම්බ වෙන්නේ. ජනප්‍රවාදය හදානකොට හම්බ වෙන්නේ මේ කුම්භකර්ණ. ඔහු කුම්භකර්ණ. මේ කුම්භකර්ණ මහ බුද්ධිමත් කුසිකර්ම ඇමතිවරයෙක්. කුසිකර්ම ඇමතිවරු ඕන තරම් පත් කරන්න පුළුවන්. රාවණත් පත් කරන්න ඇති කුසිකර්ම ඇමතිවරු. රාවණගේ බුද්ධිමත්ම කුසිකර්ම ඇමතිවරයා තමයි ඔප්පු කරන්න සාක්ෂිය තෝරන්නේ මේ රාවණ. මේ කවුද? කුම්භකර්ණ. ඔය කුම්භකර්ණ වගා කරන්නේ කොහෙද? තෝරගන්නේ. අද වගාවට යන්න කවුරුවක් කැමති නැති මොන රාගල. මොන රාගලට හිල්ලා ඔය කුම්භකර්ණ ඔය කුඹුකන් ඔය හරස් කරලා එතින්ද තමයි යා ඔය යාල වවන්නේ. එතකොට මේන්න මේ කුම්භකර්ණට මේ ලංකාවට කණ්ඩ දෙන්න එක කන්නයක් ඇති. එඳ හු ඒ සඳහා තෝරගත්තේ මහා කන්නේ. මාස් කන්නේ. එතකොට මාස් කන්නේ හු වගා කරලා ඊළඟ කන්නය 6 මාසයක් නිදි. කියන්නේ විශ්‍රාම. විවේකයෙන් ඉන්නවා. එතකොට මෙන්න මේ විවේකයෙන් හිටීමකට අපේ මිනිස්සු තීන්දුව කරා ඉස්සරහට මේ කුම්භකර්ණ කියන්නේ උදේ ඉඳලා රැ වෙනකන් නිදා ගන්න මිනිහෙක් කියලා. ගොරව ගොරව නිදා ගන්න මිනිහෙක් කියලා. මේක තියෙන්නේ අපේ කන්න දෙකේ එක කන්නේයි ලංකාවට වැඩ කරන්න උවමනාව තිබුණේ. ඒ කන්නේ නියමෙටම කල්යල් බලලා අස්වැන්න වැඩි කරගන්නා වූ ක්‍රමවේද 3ක් විද්‍යාත්මකව අපේ මිනිස්සු හඳුනගෙන ඉඳලා තියෙනවා. ඒ විද්‍යාත්මක ක්‍රමවේද 3 හරහා එක කන්නයක් හරියට වගා කළා නම් මේ රටේ ප්‍රශ්න විසඳෙනවා. ඒ හින්දා කුසිකාර්මික ප්‍රශ්නය. ඉතින් අතීත කුසිකර්මයේ ගවේෂණය කරන්න නම් මෙන්න මේ පුංචි සිවුම් තැන්. භාෂාවේ සිවුම් තැන්. මිනිස්සු කියන කතන්දරවල තියෙන සිවුම් තැන්. අපි අනිවාර්යයෙන්ම හදාරන්න ඕනේ. දවසක් වෙන් කරන්න වෙනවා මේ අපේ අතීත කුසිකර්මයේ භාෂාවේ පිළිබඳව තියෙන ටික හොයාගන්න. නැත්නම් මේවා මැකිලම යනවා. ඔබතුමා අර කියපු කතාව එක්කන්නයක් වගා කරොත් අස්වැන්න වැඩි කරගත්තොත් රටටම කන්න දෙන්නේ නැති කියන කතාව කිව්වා. දැන් ඒ කාලේ ගත්තම කොයිතරම් ජනගහනයක් නේද මේ රට තුල ඉඳලා තියෙනවද කියන සාක්ෂි තියෙන. අනුරාධපුරයට ගියපම පොළොන්නරුවට ගියපම ඊට එහා පැත්තේ ගියපම මේ ඉතිහාසය තුල දැන් ඔය කියන කතන්දරය ගත්තම ඔය තවත් එහාට ගියපු ඉතිහාසය කියන කතන්දරය. එතකොට අද වර්තමානයේ වෙනකොට යලකන්නේ මහා කන්නේ තව අතරමැදි කන්නයක් කියලා සමහරවිට කතා කරන අවස්ථාවක් තියෙනවා. ඒතර එදා පුළුවන් නම් අද බැරි වෙන්න හේතුව පුංචි පැහැදිලි කිරීමක් කරගන්න. අපි අතරමැදි කන්නේ වහා ප්‍රතික්ෂේප කළ යුතුයි. ඇයි ඒ? ඒක ප්‍රතික්ෂේප කරන්නලා තියෙන්නේ හිරුට විරුද්ධව යෑම. හිරුට විරුද්ධව යෑමේ ප්‍රතිඵලය අතිශයින් භයානකයි. අපි සියල්ල ජීවත් වෙන්නේ හිරුත් එක්කලා. හිරු නැති වෙච්ච දවසට ජීවය ඉවරයි. ඒ හින්දා මේ රටේ ගොයම් පැහෙන්න ඕනේ හරියටම සූර්යයා පීදෙන්න ඕනේ සූර්යයා නිවර්තන දෙකේ ඉන්න වෙලාවේ. ඒ නිවර්තන දෙක වෙලාවේ ශ්‍රී ලංකාවට එන්නේ ඈත රතු. වර්ණාවලිය ඈත රතු. රතු කියන වර්ණය පෛත්‍රකම් රසායනයේ ක්‍රියාත්මක වෙන බව විද්‍යාඥයෝ පැහැදිලි කරනවා නම් මලක මල් පිපීම සඳහා අවශ්‍ය උත්තේජනය ඒ ලැබෙනවා කියන එක පිළිගන්න ඕනේ. එහෙමනම් අපේ මල් පිපෙන්නේ සූර්යයා නිවර්තන දෙකේ ඉන්න වෙලාවේ පල්ලෙහා. එහෙමනම් අපි ගොයන් ගහක් හදනවා නම් ගොයන් ගහේ මල් පිපෙන්න එයා කැමති ඒ දින දෙකේ නම් ඒ කැමති දින දෙකට ගහ තමන්ගේ වයස සම්පූර්ණ වෙන්න. ඒ කියන්නේ මල්වර වෙන්න පුළුවන් වෙලාව. මල්වර වෙන්නේ නියම පරිණත වයසට ආපුවම. ඒ ගහ මල්වර වෙන්න ඕනේ දෙසැම්බර් 21 හෝ ජූනි 21. ඒක තමයි මල් වාරය. ඒ මල්වර වුණාට පස්සේ සූර්යයා හප මෙහාට එන්නේ නැවතත් රතු පාට තැඹිලි වර්ණය කරමින්. තැඹිලි වර්ණය කහ වර්ණය කරමින්. ඒක දෘශ්‍ය වර්ණාවලිය හදාට ළමයෙකුට තේරෙනවා. එතකොට දැන් මාසයක් වෙනකොට මල් පිපිල මාසයක් වෙනකොට අපිට පේන්නේ කහ පාට අවුව. හවසට. එතකොට ඒ කහ පාට අවුව වැටෙන වෙලාවේ ගොයන් කපනවා අපි. කවුද කපන්නේ? මේ රටේ හිටිය ගොවියෝ. ගොවියෝ ඒ දවස්වල හඳුනන්නේ කොහොමද? රකුසෝ. රකුස කියන්නේ කුස රකින්න අය.
බඩ වියත රැක ගන්න උදව් කරන අය. දැන් මේ කපන්නේ කුඹුර වල ඉන්න රකුසෝ. රකුසෝ කපලා ගෙරන් දෙන්න ගෙවල් වල ඉන්න රාසියන්ට මේක වේලන්න. රාසි වීවිලන්නේ රාසියගේ යව්වේ. දැන් එතකොට මේ තමයි මේ විද්‍යාව අද හොයාගත්ත විද්‍යාවට ජනවහර අල්ලගත්තොත් අපේ ජනවහරෙන් ඔප්පු කරන්න පුළුවන් අද හොයාගත්ත එක එදා අපේ කට්ටිය ප්‍රායෝගිකව හොයාගෙන තියෙනවා කියලා. එතකොට රාසියගේ අවුවට ගොයන් කපන්න වේලන්න ගොයන් කපනවා නම් කෙරළේ දෙසැම්බර් මාස 21 වෙනිදා සූර්යයා අපෙන් දුර වෙලා ඉන්නේ. දෙසැම්බර් 21 ඉඳලා ජනවාරි 21ට දුරුවීමේ මාසය දුරුතු මාසයයි. දුරුවීම තුල වෙන්නේ සීතල වැඩි වෙනවා රැයට. දවල්ට උණුසුම වැඩි. දවල්ුයි රැයයි අතර උෂ්ණත්ව පරතරය සෙන්ටිග්‍රේඩ් අංශක 10ක් න ะ. දවල්ට නිෂ්පාදනය කරන ආහාර වියදම් වෙන්නේ නැහැ. අනිවාර්යෙන් තැම්පත් වෙනවා අනාගත වෙනුවෙන් එක්ක ඇටවල එක්ක අලවල. ඉතින් ගොයන් ගහේ තියෙන අල නෙමෙයි ඇටනේ. ඇටවල තැම්පත් වෙනවා. අස්වැන්න 100%ක් වැඩි වෙන්නේ දෙසැම්බර් මාසේ 21 වෙනිදාට හීම් බණ්ඩියෙන්ද පුළුවන් විදිහට ගොයම හැදුවොත් තමයි. ස්වභාවික ගොයන් ගස් මේවා දැනගෙන හිට බව අපේ මිනිස්සු දන්නවා. ඒ හින්දා මාවි මාස් කන්නේ විතරයි වපුරන්න පුළුවන්. මාස 6ක ගොයන් ගහ. මාවි ගහ දෙසැම්බර් 21 වෙනිදා වෙනකොට හරියටම දවස් 115ක් සම්පූර්ණ වෙලා තිබුණේ නැත්නම් එයා මල්වර වෙන්නේ නැහැ. එයා මල්වර වෙන්නේ ඊළඟ අවුරුද්දේ දෙසැම්බර් 21. එතකම් බට පීදෙනවා. ගමන් වල මිනිස්සු කියන්නේ බට පීදෙනවා. බට ගස් වගේ හැදෙනවා. කරල් නම් පීදෙන්නේ නැහැ බට පීදෙනවා. දැන් මේ ජනවහර අති හොයාගෙන ආවේ නැත්නම් කොහොමද අපි මේ අපි විද්‍යාඥයෝ කියලා ඔප්පු කරන්නේ? ওই විද්‍යාඥයෝ කියලා ඔප්පු කරන්න තියෙන එක සාක්කියක්. අපි කතා කරමු මේ දේවල් අහනකොට මේ දේවල් ගැන තොරතුරු දැනගන්නකොට අපිට හිතෙන දේවල් කිව්වොත් මොනවා වෙයිද කියන කාරණාවත් හිතේ තියෙනවා. අපේ මිනිස්සු මේ වාරයල දිගේ වතුර එනකන් කවද්ද වතුර දෙන්නේ කියලා බලාගෙන ඉඳලා තමයි ගොවිතැන් කරන්නේ. එතකොට ওই දෙසැම්බර් ඔය කියන දිනේ වෙනකොට බණ්ඩි ගොයම හැදෙන්න වගා කරන්න පුළුවන්. හරි ප්‍රශ්න. අපි හෙළවංශය තුළ කතා කරමු. අතීතයේ ගොඩක් දේවල් තියෙනවා අපිට වටිනා කියන දේවල්. සමහර වෙලාවට ඇස්වලට කඳුළුත් වෙනවා. ඇයිද මේ දේවල් මෙච්චර වටිනාකම් තියෙද්දි නේද කන්දේක මහත්මයා ඇයි මේ දේවල් අපි ප්‍රතික්ෂේප කරන්නේ කියලා. හෙළවංශය හරි වටීවි. මේ දේවල් ගැන අපි කතා කරමු. කෙටි විරාමයක් ලබා ගමු. විරාමයෙන් පසු නැවත අපි හමු වෙනවා. හෙළවංශය තුළ කතා බහ කරන්න සූදානම්. අපි මතක් කළා අපිට වටිනා කියන දේවල් කොයිතරම් නම් තිබිලා තියෙනවද? අපි මේ දේවල් අද ඇයි භාවිතයට ගන්නේ නැත්තේ? සමහර වෙලාවට කියන්න පුළුවන් කොච්චර කෑ ගහනවද වේදිකාවල අපි කොච්චර අහලා තියෙනවද ඉස්සර තියෙන ගොවිතැන් ක්‍රම ගේන්නේ කියලා. මේ දේවල් කරන්න පුළුවන්ද අද කාලේ? ඔන්න ඔය වගේ කතා බහ තමයි තියෙන්නේ. අපිට මේ පටන් ගන්න පුළුවන් තැනක් තියෙනවා නම් ඇයි අපිට එතනට යන්න බැරි? හෙළවංශයෙන් කරන යෝජනාව අපි. හැබැයි එහෙම කරපු මිනිස්සු ඉන්නවා සහ එහෙම කරලා කියන මිනිස්සු ඉන්නවා. ඉතින් ඒ මිනිස්සුත් එක්ක කතා කරද්දී අපිට මේ දේවල් ඇත්තේ කියලා කියන්න පුළුවන් බොහොම වගකීමක් එක්ක. අපි ඇස්වලට දැක ගන්න පුළුවන්කමක් ලැබුණා ඔබතුමාගේ වගාව කන්දේක මහත්මයා. එතනදී අපිට දැක්කේ ඇත්තටම මේ දේවල් මේ විදිහට කරන්න පුළුවන්ද කියන කාරණාව. අපේ රට තුල තියෙන දේශගුණික කලාපයන් ගත්තම සහ කාලගුණය ගත්තම මේ දේවල් මෙහෙම කරන්න පුළුවන්ද? ඇත්තටම පුදුමයි. ඔබතුමා පුළුවන් කියලා ඔප්පු කරලා තිබෙනවා. ඔබතුමාගේ කටේ හැමතිස්සෙම තියෙන වචනයක් තමයි මේ අකුණු ගහනකොට අකුණු හොරින් මේ වගාව වලට වැඩ කටයුතු ගන්න. හරි ලස්සනට ඔබතුමා එක කියනවා. මම එතනින් විරාමයෙන් පස්සේ පටන් ගත්තා ගොඩක් වටේ. හැංගිච්ච ගම් ප්‍රදේශයක් තියෙනවා ලංකාවේ. ඒක හැංගිලා තියෙනවා කියලා දන්නවා ඩොයිලි අන්ඩුකාරය හැමත් ඉස්සර. ඔහුගේ සටහන් වල තියෙනවා ඒක හැංගිලා තිබිච්ච බව. ඒක හැංගිලා තියෙන්නේ රජුරෝ හිටපු කිට්ටුවමයි. සීතාවක රජුරෝ ඉන්නකොට ওই සීතාවක කිට්ටුව මහා දුර්ග සහිත ප්‍රදේශයක් තියෙනවා. අපේ හරියට සෙන්කඩ ගල වගේ. ඒ දුර්ග සහිත ප්‍රදේශය තමයි
දැරණියල. අද කියන්නේ ඔකට දැරණියගල. කැලේ අසර රිංගපුවම තැන් තැන් වලින් කුඹුරු. හරිද? තැන් තැන් වලින් කුඹුරු තියෙනවා. මම මේ ප්‍රදේශයේ ගවේෂණය කරනකොට මේ පැත්තේ ඉන්නේ මා පුදුමාකාර මිනිස්සු ටිකක්. හරි ආඩම්බරයි තුන මිනිස්සු ගැන. එතකොට ඒ හින්දා මිනිස්සු මාව කැඳවනවා විටින් විට සමහර වෙලාවට. මේ කැඳවීමක් කැඳවලා මට යන්න විදියක් නැහැ. ඒ ඔවුන්ම කැන්සල් කරනවා. ඒක අවලංගු කරනවා. ඒ අවලංගු කරනවා තමයි ඒකට සිංහල භාෂාවේ වචන කිව්වොත් ඒක කල් දානවා. ඇයි කියලාම අකුණු ගහනවා. අපේ ගමට මෙහෙ තමයි අකුණු වදින ගම තියෙන්නේ අපේ ගමේ. මෙහෙ අකුණු වදිනවා. ඒ හින්දා මිනිස්සු ගන්න බෑ මේ වෙලාවට. දැන් මේ අකුණු ගැන කියපු ඉඳලා මම කියන්නේ අකුණු ගහන පැත්තකුත් තියෙන බව. මේ අකුණු ඒ ප්‍රදේශය තමයි දරණියගල. ඒ මිනිස්සු අකුණු ගහන්න කලින් තමන්ගේ වගා කටයුතු අවසන් කරනවා. අකුණු වලට බය නෙවෙයි. මිනිස්සු කියනවා ඒක ඒ වචන වලින්වත් නොකිය කියනවා සිංහල අවුරුදු කන්නරම වපුරලා ගොඩට එන්න වෙයි. ඇයි ඒ? ඒගොල්ලෝ දන්නවා බක්මහ අකුණු වෙනවා ඉස්සරහට. බක්මහට අකුණු. ඒ බක්මහ අකුණු ටික වටිනවා මේ කුඹුරට. ඒ හින්දා මොකද ඒවා යූරියා. අද භාෂාවෙන් කිව්වා. පොර. මේ පොර ටික කුඹුරට ලබා ගන්න නම් කුඹුරේ ඉන්න ඕන තරුණ ගොයන් ගස්. පුංචි ගොයන් ගස් තිබිලා හරියන්නේ නැහැ. එතකොට තරුණ ගොයන් ගහක් තියෙනවා නම් බක් මාසයේ කෙලවර අකුණු ගහන වෙලාවට මෝසම් පටන් ගන්න කලියෙන් මොකද මෝසම පටන් ගන්න කලියෙන් නිරිතදික මෝසම ගොයන් ගහේ වර්ධනය අවසන් වෙලා තියෙන්න ඕනේ. හේතුව ඒ මොහොත වලට ලෑස්ති නැහැ පෘථුවිය ගොයන් ගහට අවශ්‍ය දේවල් දෙන්න. හේතුව ඒ වෙලාවේ පොළොව ඇඹුල් වෙනවා. මේ පැත්තේ අපේ පොළොව ඇඹුල් නමුත් ඒක අම්පාර පැත්ත කියන්නේ තිත්ත වෙනවා කියලා. විද්‍යාඥයෙක් කියන්නේ ආම්ලිකයි. පොළොව ආම්ලිකයි. ආම්ලික වෙච්ච මොහොතේ සාක්‍යයකට ආහාර සපයා ගන්න පුළුවන්කමක් නැහැ. පොළොව ඇඹුල්. ඒ වෙලාවේ වපුරන්නේම නැහැ. ඒ මොහොත වෙනකොට උදේ ඉඳලා හවස වෙනකම් වහිනකොට වතුර පිරීලා සීල් වෙලා පොළොව. සුද්ධ ජීවියෙකුට වැඩ කරන්න බෑ. එහෙනම් කොලයක් වැටුනහම කොලේ දිරා ගන්නත් විදියක් නැහැ. සුද්ධ ජීවි වෙන කොලේ දිරන්නේ. ඒකත් නැහැ. එහෙනම් පෝර නරකම කාලේ තමයි ඔන්නේ කාලේ. කොයිද? ඔය මැයි මාසේ. අපි ගොත් වෙසක් මාසේ. එතකොට මෙන්න මේ ඒක දන්න කට්ටිය ගහ වර්ධනය කරන්න ඕනේ ඊට කලින් හොඳින්. එහෙනම් ගොයන් ඇටයක් වැටුනහම බිමට වී ඇටයක් ඕකේ දවස් 10කට කන්න කැම තියෙනවා. දවස් 10ක් එයා හුදකලාව ජීවත් වුණාට පස්සේ පොළවේ තියෙන ගස් මැරිලා ඒවා පොර සපේනවා මේ පැලේට. අපේ මිනිස්සු නම් අපිට කරන්න තියෙන බුද්ධිමත් ගොවියෝ නම් රකුසෝ නම් මේ කුඹුරේ තියෙන වල් ටික පෙරලලා දාන එක අනිත් පැත්තට. ඒ කියන්නේ ග්‍රැමොක්සෝන් ගහන එක නෙමෙයි. අපි දන්නවා කාලයක් ග්‍රැමොක්සෝන් ගහන්නේ අය ලස්සන කවිත් හැදුවනේ. ඊට පස්සේ නියර බඳින්නේ ඊට පස්සේ ස්පිරිතාලේ යන්නේ කියලා කවියක් හැදුවා නම් හරි. නමුත් ඒ ටික නොකිය අර ටික පස්සේ කාලේද ගියානේ. එතකොට මේ උඩ තියෙන පස් ටික අනිත් පැත්තට පෙරලීම සඳහායි ආයුධය අවශ්‍යයි. එන්නේ ඒ උඩ තියෙන පස් ටික අඟල් කීයක්ද මෙහෙ? අඟල් කීයක්ද අරහෙ? ඒක දැනගෙන තමයි අර උදැල්ල නිර්මාණය කරලා තිබෙන්නේ. ඒ ප්‍රමාණය. ඊට වැඩිය ගැඹුරට මේක පෙරලන්නේ නැහැ මොන જાතියකටවත්. රට වෙන් කරලා තිබුණේ ඒකයි සියුම් පරිසර පද්ධති. උපකරණයේ පවා එතන බලලා තියෙනවා කියන්නේ. බලලා තියෙනවා. ඒකයි මම කියන්නේ මහා බුද්ධිමත් ගොවියෝ ටිකක් මේ රටේ ඉඳලා තියෙන්නේ. ඉතින් රජකමට හොඳා ගොවියා. ඒකයි කියන්නේ ගොවියා රජකමට හොඳයි. මොකද රජෙක් නම් ගොවියෙක් වෙන්න ඕනේ. ඒක තමයි වෙන්නේ සුද්ධෝදනටත් බහින්න කුඹුරට. නැත්නම් කුඹුරට බහින්නේ නැහැ. එහෙම නේද? ඒ රජ කෙනෙන්නේ. ඒ ඉන්දියාවේ මේ ආසියානු කලාපෙම උමයි. එතකොට මෙන්න මේ පස් ටික පෙරලලා දාන්න ඕනේ ගානට. මේ පෙරලීම පස්සේ කාලෙකදී පෙරළුවා මුළු ලෝකෙම. තැටි නගුල් ගහලා දාලා මේ මා පුදුම විදියට. මොකද පෙරලීම මේ පෝරමත කර ගැනීම කියලා හිතුවා ලංකාවේ වට්ටියන්. හැබැයි ඒක නිවර්තන කලාපවලින් එහා පැත්තේ. එහෙ හොඳයි. ඇයි ඒ? එහෙ සුද්ධ ජීවීන් පොළවේ උඩ නැහැ. සීතල රටවල් වල සුද්ධ ජීවීන් ඉන්නේ යට ඇයි උඩ නිකන් ෆ්‍රිජ් එකක් වගේ. සීතකරණ එක ඉන්නේ සුද්ධ ජීවීන්. එන්න උණුසුම හොයාගෙන පොළවේ යටට යන්නේ. එන්න හැදෙන පොරක් හැදෙන පොළවේ යට. එන්න එහෙ හාරලා උඩට ගන්න ඕනේ. එහෙන් කුසි කර්මයේ ආනයනය කරපුව මේ දෙපාර්තමේන්තු
මෙහාට කිව්වා ගැල්ල පෙරලන්න. ඒ දවස්වල ගීත නිර්මාණය කරනවා. ওই මහවැලි ගීත. සොඳුර මට සමුදෙන්න ඈත ගමේ සරු පස පෙරලන්නට මා යනවා හෙට උදෑසන. මෙන්න ගීත නිර්මාණය වෙච්ච හැටි. මේ සරු පස පෙරලන්න අනිත් පැත්තට. සරු පස පෙරලන්න. පෙරලා යට කරන්න. ඉතින් මෙවැනි මෝඩ අපි කිව්වොත් මේක තකතිරු ග්‍රාම්‍ය වචනකින්ම කිව්වා. එහෙම උපක්‍රම පාවිච්චි කළේ අපේ සිහි බුද්ධිය විනාශ වෙලා තිබිච්ච හින්දා දෝ කියලා මට තේරෙන්නේ. නමුත් සිහි බුද්ධිය තියෙන ගොවියෝ මේක පෙරලනවා. බින්හි හැම සමගත් නිය රජ කෙටුම. බින්හි හැම සමගත් නිය රජ කෙටුම. දැන් බලන්න ලස්සන. එතකොට අපේ නගුල දෙමුනේ අඟල් 6යි. එතකොට බින්හි අහනවා කියන්නේ ඔන්න ඕකට. මොකද ගන්නේ අර තියෙන වල් ටික පෙරලලා දාන එක. ඊට නියරත් මේ රැහැලා දානවා. දැන් මේ මොකක් කළේ? සියලුම වල් ටික කුඹුර මැදට ගත්තා. කොටලා පෙරලා දැම්මා. දැන් මේනොට උදේට වහිනවා, උදේට පායනවා, හවසට වහිනවා. සංවහන වැස්ස ලංකාවේ. සංවහන වැස්ස උදේට පායලා හවසට වහිනකොට උණුසුමයි තෙතමනයි දෙකයි ශුද්‍ර ජීවින්ට හරිම සුබදායක කාලයක්. අවුවයි වැස්සයි නරියගේ මගුලයි. ඒ වගේ තමයි මේකත් අවුවයි වැස්සයි ශුද්‍ර ජීවියාගේ මගුලයි. අපි මිනිස්සුන්ට අවුවයි වැස්සයි නරියගේ මගුලයි කියලා තේරෙන්නේ නැහැනේ. මොකද්ද කියලා. මොකද අපි කුමුරු ගොවිතැන් කරන්න පටන් ගන්නකොට, හේන් ගොවිතැන් කරන්න පටන් ගන්නකොට ඒ අවුරුද්දේ කොයිතරම් ඉඩෝරයක් තියෙනවද, කොයිතරම් මේ වැස්සක් එනවද කියලා තීන්දුව කරන්න නම් කක්කුට්ටෙක්ගේ බෙනයක් හරන්න ඕනේ. ඔය පදවිය පැත්තේ එහෙම කියනවා කක්කුටු බෙනයක්වත් හරලා බලපියව. කොටන්න කලියේ. මේ කක්කුට්ටා තමන්ගේ බෙනේ හාරන්නේ. ඒ අවුරුද්දේ ඉඩෝරය කොච්චර දෙක දැනගෙන ඉච්චර යටට හාරනවා. මොකද භූගත ජල මට්ටම පිළිබඳව දැනුමක් කක්කුට්ටාගේ ඉවට තියෙනවා. කක්කුට්ටාට බුද්ධියක් නැති හින්දා. බුද්ධියක් එහෙම තිබුණා ඔක ලොකු ප්‍රශ්නයක්. උට තියෙන ඉව. ඉව බුද්ධියෙන් එහා පැත්තේ තියෙන්නේ. ඉතින් ඉවට දන්නවා කොච්චර ගැඹුරට හරන්න ඕන කියලා. ඒ එකම එයා දන්නවා වැස්සොත් මේකේ වතුර පිරෙනවා. එහෙමනම් ගේ හදන්න ඕනේ භූගත ජල මට්ටම උඩට මතුවෙන තැනට. ඒ හින්දා ඉංග්‍රීසි U අකුර හැඩයට ඔක හරගෙන උඩට එනවා. මේක හරස් කරක් කැපුවොත් අපිට පේනවා කොච්චර ඉඩෝරයක්ද කොච්චර වැස්සක්ද. එහෙම තමයි අපේ මිනිස්සු මේවා තීන්දුව අරගෙන මේ කෘෂිකර්මයට වතුර පිළිබඳව දැනගෙන කොහොමද වගා කරන්න ගත්තේ කොයි කාලෙටද වයින්නේ කියලා. එතකොට එන්නේ ටික දැනගෙන තමයි ඒගොල්ලෝ මේ වැඩ කළේ. එතකොට මම කියන්න හදන්නේ මේ කක්කුට්ටා දැන් වතුරෙන් සීල් වෙනවා වහිනකොට. පායපු ගම වැස්ස ඒ කියන්නේ වැස්ස අවුවයි වැස්සයි. අවුව එනකොටම කක්කුට්ටා උඩට මතුවෙනවා. මතුවෙලා අවුව තමිනවා. නරියගේ හොඳම කෑම තමයි කක්කුට්ටා. එතකොට ඕක දැන් දකින නරියට මගුල් ඒ වෙලාවේ. අවුවයි වැස්සයි නම් නරියට මගුල්. දැන් මම කියන්න හැදුවේ ඒ විදිහම මගුලක් තමයි තියෙන්නේ ශුද්‍ර ජීවියට. ශුද්‍ර ජීවියෙන් හූ ගාලා වැඩ මේ මොහොතේ. අපි බෝඩ් එකක් ගන්නවා ප්‍රවේශමෙන් ශුද්‍ර ජීවියෙන් වැඩ. අවේර නොකරන්න. දැන් මේ தত্ত্বය උඩ මුළු ලංකාවම පෝරවලින් පිරෙනවා මේ වෙලාවේ. මහාචාර්ය අලවත්තාගොඩ ප්‍රේමදාස රුහුණු විශ්වවිද්‍යාලයේ. ඔහු ලියාපු පොත නැවත හොයලා කියවන්න වෙයි මේකට මිනිස්සුන්ට. ඒ පොතේ නම ගොංකමක් වූ ගොවිතැන. ඒකේ බොහෝ පැහැදිලිවම කියනවා හන්තානේ මාතර ගතාරේ පස්සාම්පල් දෙකම එකයි. මාතර කියන්නේ පල්ලහ පෝර තියෙන පැත්තක් ලංකාවේ. හන්තාන කියන්නේ ලංකාවේ කඳු මුදුනක්. හොදාපාලුවට ලක් වෙන. හන්තානෙත් පෝර තියෙනවා ඒ වෙලාවේ ගතාරේ වාගෙම. ඒ හේතුව තමයි ශුද්‍ර ජීවීන්ගේ ක්‍රියාවලිය තියෙන මේ මොහොතේ. එතකොට ඒ බින්හි හැම සමගත්නිය රජකැටුම එම කරලා පල්ලෙන් දරින්න සති දෙකක්. සති දෙක පසුව දෙහියේ හීයත් යෑම. සති දෙකක් ගියාට පස්සේ ඒ හින්දා හීය පරණ කරන්න ඕන. අපේ රටේ ගොවියෝ දැනගෙන හිටියා. හීය පළවෙනි හීය හාලා සති දෙකක් පරණ කරනවා. ඒ හින්දා හී පරණ වී දකි. කොළ පරණ ගිනි දකි. මේ මං කියන්නේ ගැමි වහාට තමයි කියවන්න ඕනේ මේ රට ඉගෙන ගන්න. හී පරණ වී දකි. හීය පරණ කරගත්තොත් අපිට පුළුවන් පෝර හදාගන්න කුඹුර. එහෙනම් වී දකින්න පුළුවන් වෙයි. හේනේ කොළ ටික පරණ කරගත්තොත් මාසයක්
හේන් කපලා මාසයක් වේලෙන් ඇරියොත් ගින්දර දකින්න පුළුවන්. එඳ කොළ පරණ ගිනි දකි. අනාගතයේ ජනතාවට මේ භාෂාව තේරුම් ගන්න පුළුවන් වෙයිද මේ සංස්කෘතිය මැරුවොත්? එතන ප්‍රශ්නයක් තියෙනවා. ප්‍රශ්නයක් තියෙනවා. අනිවාර්යෙන්ම ඒ දේවල් එක කන්දේක මහත්මයා අපි මේ දේවල් වැඩිපුර කතා කළ යුතුයි. හැබැයි කතා කරන්න යනකොට කාලය හරි ඉක්මනට ගත වෙලා යනවා. මේ දේවල් ගැන කන්දේක මහත්මයා වගේ හරියට කියන මිනිස්සු අපේ රටේ ඉන්නවා. ඉතින් මේ මිනිස්සුත් එක්ක කතා කරද්දී අපේ රට තුල තිබුණු දේවල් කොයිතරම් වටිනවද? මේ කතාන්දර වගේ අහනකොට මේ දේවල් තිබුණා නේද කියලා හිතන තැන් ගොඩයි. කන්දේක මහත්මයා බොහොම ස්තුතියි අද දවසේ පැමිණියාට. අපි ඔබතුමා නවත්වපු තැන කතා කරන්න ඕනේ. ඒක ඒ විශ්වාසය සහ ඒ බලාපොරොත්තුව දෙන ගමන් අපි සමගන යන්නේ. සුබ සතියක්.